හරි උත්ත මට කොහේ හිටියත් එකයි. මේ හලෝ හරි ලංකාව පුංචි රටක් ඒ පුංචි රටේ මට කොහෙත් එකයි. තේරුණාද? ආ වික්‍රමමාත්‍යගේ එක්සස් එක දෙන එක මිනිස්සුගේ නමත් මං කියන්නම්. තෝ අරාබියේද කුවේට් එකේද මොකෙද්ද? භාෂාව මොකද්ද? ඈ අපිට මේකයි මල්ලි. හරි අයියා කියන්කෝ. ඔයගොල්ලෝ කැපවන උදේ ඉඳන්. ඔව්. නේද? ඔව්. ඈ ඒ හින්දා ඈ ඒ ඒරියා එක ඒක ඒ විදිහට බලපවත්තන්න. ආ ඒ විදිහට තමයි බලපවත්තන්නේ නේ. ඈ අඩෝ මේ පකෝ මේක අහගනින්. ඈ ඒ හින්දා අම්මට හුකන්න ඈ මේ කිරිවතුර ගමේ ඔව්. මගේ ගෙදර ලයිට් කියපුවොත් අම්මට හුකෝනවා. අඩෝ මං අම්මන් නෙවෙයි කිරි අම්මටත් හුකෝනවා මං. පරණ පකක් දාලා. ඈ කියන්. හලෝ. ඈ කියන්න. මේ ඈ තේරුම් ගනින්. ආ තේරුම් අරන් මගේ මේ නම්බරේ උඹලට වැදෙනවනේ. ඔව්. කතා කරපන්. කතා කරලා ලොල්ලා කැරිය මොකාද කැරිය කිරිවල. අඩෝ කැරියා දැනුත් අඩෝ අම්මට හුකන්න කියන්නේ ආච්චිටත් හුකෝනවා මං. ඈ හරි ඒක තමයි. ඈ උඹ අයියා නම් එච්චර එන්න මේ. ඈ හරි එහෙනම් එච්චර හරි එහෙනම් උඹ අයියා නම් අඩි තුනේ 15 වලට වරෙන්..